Good morning. Vinu, කොහෙද අපි ඇවිල්ලා ඉන්නේ අද? අපි දැන් ඇවිල්ලා ඉන්නේ World of Coca-Cola. මේක We are තමයි World of Coca-Cola World of Coca-Cola. in Atlanta. Good morning, guys. Good morning. Good morning. මේක තමයි පළවෙනි Coca-Cola එක නේ? ඔව්, මෙතන තමයි Coca-Cola පටන් ගත්තේ. පටන් මෙතන තමයි Coca-Cola එකේ රෙසිපි එක තියෙන්නේ. තියෙන්නේ. මේ අර මේ මෙතනත් ලංකාවේ අකුරුත් තියෙනවා කිව්වා. ඔව්. ඔව්, අර අංකල් කිව්වේ. ආ, ඒක අපි ඇවිල්ලා බලමු. ඒ කියන්නේ ඉංග්‍රීසි වලින්ද? හරි, අපි දැන් එන්ට්‍රන්ස් එකට යන්න ඉන්නේ. ඔව්, දැන් අපි දැන් යන්න ඉන්නේ එන්ට්‍රන්ස් එකට. හරි, අපි තමයි මේ ටිකට් එකක් ගත්තා. ටිකට් එක කීයද එක්කෙනාට කීයද? 23යි නේ? 23යි. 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 අද ගොඩක් කට්ටිය අඩුයි. අද අඩුයි, අද මන්ඩේ නිසා. අද මන්ඩේ. ඔව්. අර ගොල්ලෝ අතන ඉන්නවා අක්කලා. මේ මෙතන තමයි එන්ට්‍රන්ස්. මෙතන ටිකට් අරන් ඇතුළට යන්න තියෙන අපි යන් මේක දුවන්නේ Coca-Cola වලින්. අනේ. අපි දැන් අකි එන්ටර් වෙන තැන දැන් ඉන්නේ. ඒක මොකද්ද? අකි. ඒ කියන්නේ. යෝයි. මේ Coca-Cola. 18 foot long. කියන්නේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ෂෝ එක බලන්න. ෂෝ එක බලන්න. ෆස්ට් ඉවෙන්ට් එක මේක. මෙතනින් පාස් කරලා තමයි ඊළඟට යන්නේ. To bring it in here. Now, if anybody know a little bit about the history of the word Coca-Cola, it was not here first. It was in the underground of Atlanta. It was there first, and we moved here in 2007, and that's when we decided to bring the bottle කියන්න. over. මොකද ඉන්නේ? All right. World Just of in a minute, Coca-Cola. these two doors අපි are දැන් open. Enter වුණේ. You're going to watch එයාලා a පොඩි 6-minute film Show එක called නේ. Moments of Happiness. It හරි, අපි දැන් මේ ෂෝ එක බලන්න ඇවිල්ලා තියෙන්නේ. ෂෝ එක බලන්න ඇවිල්ලා ඉන්නේ. බලන්නේ දැන් එන්ටර් වුණේ. අපි චුට්ටක් අඩිලා ඉන්නේ. ෆිල්ම් එක ඉවර වුණා. එතනින් අපි මේ ස්ක්‍රීන් එක ඇරුණා. ඉතින් අපි යන්න තියෙන්නේ. හිස්ටරි එකක් තියෙනවා. අපි බොටල්ස් වෙනස් වුණ විදිය අතන පෙන්නනවා. ආ, බොටල් වල වෙනස් නේ. එක එක දැන් කොකා කෝලා බෝතලේ කියලා තියෙනවා ඔව්. ඔව්. මම හිතුවේ 1885. නියමයි. නක්ක කොකා කෝලා කියලා වැටලා තියෙනවා. Only two people know the secret. A librarian at a small rural library in Wilson County, Georgia. Part of the magic. We'll keep the secret, because keeping the secret ensures that the magic lives on. So the actual secret formula to Coca-Cola is actually inside of this vault. It has been here since 2011 for our company's 125th anniversary. So take as many photos as you like. ඔය දෙන්නම නවතිනවා. මෙයා කවුද කියලා දන්නවද කියන්නේ? සින්දු කියන කෙනෙක්. ආ, very good. හරි, මෙයා කිව්වා ඉතින්. කවුද? එල්විස් ප්‍රෙස්ලි. මෙන්න බයික් එකක් මේ කොකා කෝලා බයික් එක. යා, ඒ කාලේ එල්විස් ප්‍රෙස්ලි ආ. Coke Studio. මෙන්න අප්පච්චිලා හදපු මේ බෝතලේ. බෝතලේ. ආ. ඔන්න අක්කා හැදුවා දැන් එකක්. මේක නේ හැදුවේ? ඔව්, මෙන්න මේක හැදුවේ. හරි, අර ලොන්ච් කරනවා නේ. ෂා. හදපු බෝතලේ අම්මා. ඔයා වගේ මූණක් තියෙන ඔය එක්කෙනෙක් ඔය ඉන්නේ. 8600. ඔයාම තමයි. KFC එක 100 වගේ. මං සන්ටා ක්ලෝස්. KFC එක එක්කෙනා වගේ. Kentucky Fried Chicken. නෑ නෑ අත්තල් 100 වගේ. අත්තල් 100 රෙඩ්. අක්කා කොකා කෝලා පුරවන බෝතල් වලට. හරි. හරි. මේක එක එක දේවල් තියෙනවා. ආ ගේම්ස්. බෝතල් හතරක් පිරෙව්වා. පස්වෙනි එක පිරෙව්වා. ඇති ඇති දැන්. Enough for the day. යන් අර පැත්තට. යා. ලැබ් එකට යන ගමන් ඉන්නේ. අර අතන ෆිල්ම් එකක් රෙකෝඩ් කරනවා. අන්න අපිට කියන්න. ඔව්. මේ තියෙන මේ අපිට ටේස්ට් කරන්න පුළුවන් මේ බෙවරේජ් එක. ලැබ් එකට එන්ටර් වුණා. Soft drinks, juice, coffee, tea. ඒ දාන බෝතල් නේ. බෝතල් දාන බෝතල් වර්ග. පැකේජ්. මේ සොෆ්ට් ඩ්‍රින්ක්ස් Only thing, potential that I didn't know. Which has been the official sports venue of the Olympic Games since 1992. ඔක්කොම ඒවා. මේ මේ ඔය ඔක්කොම ඒගොල්ලෝ මං හිතන්නේ. අනේ කොස්ටා ඒගොල්ලෝ මේ කොස්ටා. 1930 and their opinions date back to the late 1960s. මේ තමයි වතුර දාන බෝතල්, ස්පෝර්ට්ස් ඩ්‍රින්ක් දාන ඒවා. සොෆ්ට් ඩ්‍රින්ක්ස් දාන ඒවා. ඩේරි, ඇල්කොහොල් මේවා. ඕකේ. ඔන්න දැන් තමයි ආවේ අපි ෆ්ලේවර්ස් එක. ඒ කියන්නේ Create your own flavor. සුවඳයි. ඉතින් මේකේ වෙන අර අක්කා මේ හදන ගමන් ඉන්නේ. අපිට තියෙන්නේ ඔප්ෂන්ස් දෙක සිනමන් මං කැමති සිනමන්. I love cinnamon. Cinnamon, ginger yellow. හරි. ඒ එකයි. සිනමන් දාලා. ගුණ විදියට. සිනමන් වල ගුණ වෙන. ජින්ජර් වල ගුණ වෙන. හැම තැනටම හරියන්නේ නෑ. 100% cinnamon. Juice. Lemon එකක් ඕනේද? Second ingredient, lemon ඕනේ. ලයිම් ඕනේද? ඔරෙන්ජ් ඕනේද? ආ මේ හදන්න. ග්‍රේප්. හදන හදන. ග්‍රේප් හොඳයි. මං දෙක ගන්න යන්නේ. එහෙම නෙමෙයි අප්පා යත ගන්න තියෙන්නේ. ඉවරලා මේ ලස්සන ඒ පාටම එනවා. එන පාටම එනවා අන්න. ටේස්ට් කරලා ඉවරලා අපි දැන් යන ගමන්. මේ තව තැන් තියෙනවා. අපි ඒවත් ඕන ටේස්ට් කරලා බලන්න පුළුවන්. මේ මිනු වරන් බලමුද? ඔය ඔරිජිනල් ටේස්ට්. ආ නෑ නෑ. මේක ඇතුළ ලැබ් එක. ෆොටෝ ගන්නවා. ඒත් එක්ක ෆොටෝ එකක් ගත්තා. ආ තව ඉස්සරහට අපි යන ගමන් ඉන්නේ. The real thing everyone. Icons එකේ අර පෝලා බෙයා බැලුවා. දැන් ඊට පස්සේ සෙන්ට් ඩිස්කවරි කියලා තියෙනවා. ඒකට යන්නේ. Okay, with all of these ingredients, you have lime, you have spearmint, you have elderberry or elderflower. What season do you feel like these ingredients fall? අපි මේ සුවඳ බලන්න ආවා. දැන් මේ එක එක දැන් මේක මොකද? පෙපර් කෝන් කියලා. මේක කොෆි සුවඳ නේ. මිරිස් වගේ නේ. මේක මේ කෝපි සුවඳ. ආ වුඩි. ඔව්. මේක වුඩි කියලා. ඒක කැරමල් නේ. කැරමල් සුවඳ. මේක කැරමල් සුවඳක් ආවා. But up until then, no one Oh wow. සුවඳ නේ. මේ ඔක්කොම බ්‍රෑන්ඩ්ස් ඒගොල්ලෝගේ ස්ප්‍රයිට්, කොස්තා කොෆි, එවර්ලි, ඉතින් කොස්තා. ඒක 2019 අරන් තියෙන්නේ. ඔව්, කිරි බ්‍රෑන්ඩ්ස් උත් කිරි බ්‍රෑන්ඩ්ස් උත් තියෙනවා එක එක ඒවා. I will give Mint you a Maid clue. Lanka ප්‍රසිද්ධ. This ingredient is in about 95% High C, of vitamin C. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඇත්තටම රස බලන්න ටේස්ට් it. මෙන්න කෝප්ප තියෙනවා. ඕන තරම් අපිට ටේස්ට් කරන්න පුළුවන්. ලංකාවේ තමයි බලන්න ඒ කියන්නේ. දැන් මේ රටෙන් රටට තියෙන මෙතන මේ Zimbabwe, North America, Germany, Mexico, China අනම එක එක ඒවා තියෙනවා. අපේ එකක් තියෙන්න ඕන කොහේ හරි. නෑ මෙතන. මේ තියෙන්නේ. මේ ඉන්දියාවට අක්ක ගන්න එක. මේක ඉන්දියාව. අපි දන්නවනේ thumbs up කියන එක තියෙනවනේ ඉස්සර ඉඳන් තියෙන ඉන්දියාවේ. මේ උඩ යන්නේ මොකටද බං? නෑ අම්මලාට පෙන්නන්න. අම්මලා දන්නේ නෑ අර යනවා අර. අම්මලා වැරදි පැත්තට යන්නේ ඒක. ඒකනේ. අම්මේ. කට්ටිය දැන් කොකා කෝලා ගාව බෝතල් ගාව ෆොටෝස් ගන්නවා. අපි පහළ ඔක්කොම බැලුවා, දැන් මේක විතරයි අපිට තියෙන්නේ ස්ටෝරීස් කියන එක. ඒක බලලා අපිට එක්සිට් වෙන්න පුළුවන්. මේ තියෙන මෙයාලගේ ස්ටෝරීස්. ආ එනවා. ලස්සනට ඉන්නවා හිටගෙන. Beautiful. අපි Coca-Cola car මේ Coca-Cola car එක. Grocery. ඔය හැම ඕඩර් එකේම තියෙන කෝක් අම්මේ. කෑම ඕන රෙස්ටොරන්ට් එකක තියෙනවනේ. තියෙනවා තියෙනවා. අර අපේ අර තියෙන ලංකාවේ අර කොකා කෝලා අර පේනවද අර අපේ අර? රස විඳින්නේ කොකා කෝලා කියලා අර. නෑ ඔබ කියන්නේ ස්ප්‍රයිට් බෝතලයක් මතක්. අපච්චි දන්න අපච්චි අහන්න. ආ අපච්චි ස්ප්‍රයිට්. මේක දැක්කම මතක් වෙන්නේ මොකද්ද? මොකද්ද? පෝල් මහත්තයා. ඒ ඒ වගේ තිබ්බේ. එයා හැමදාම එයා ස්ප්‍රයිට් බොනවා ඇද්ද නේ එයා? ඔයා බොනවා නෙමෙයි සර්ව් කරනවා. සර්ව් කරනවා ඒ අය ගේනවා එයා. ඇයි හැමදාම. ඔව්. අපි දැන් බලලා ආවා. මේ කොකා කෝලා කෝච්චි. මේ කොහෙද ඇවිල්ලා ඉන්නේ? අපි ආව චික් ෆිලේ එකකින් ලන්ච් ගන්න. හරි අද අන්තිම මේ ඇට්ලාන්ටා වල තමයි Chick-fil-A පටන් ගත්තේ. පටන් ගන්න තියෙන්නේ. හරි. ඔව්. Home for Chick-fil-A. ඒක නිසා Home for ඒක Chick-fil-A. අනිත් චික් ෆිලේ වලට වඩා වෙනස්. ඒක රෙස්ටොරන්ට් එකක් වගේ මේ චික් ෆිලේ එක. මොකද ඇට්ලාන්ටා වලනේ ඒක පටන් ගෙන තියෙන්නේ. ඔව්. ස්පෙෂල්. ස්පෙෂල් ඔව්. අපි ඕඩර් කරන අර මොනවා හරි තියෙනවද අයිඩියා එකක් නැත්නම්? බලමු අපි මෙනු එක ගිහිල්ලා. බලමු නේ. හරි. ඕකේ. මෙතන ඉඳන් තමයි මේ ඩ්‍රයිව් ත්‍රූ පොලිමේ. ලොකු පොලිමක් තියෙනවා. ලොකු පොලිමක් තියෙනවා. හැමතිස්සෙම ඒවා චික් ෆිලේ එකට. හැමදාම ෆුල් නේ. ඔව්. හැමදාම ලොකු ලයින් එකක් තියෙනවා මේ ඩ්‍රයිව් ත්‍රූ. ඩ්‍රයිව් ත්‍රූ. අපි ආවල මේ ක්‍රිස්මස් වයිබ් එකක් තියෙන්නේ. මේ කියන නම් මෙනු එක මේ උඩ තියෙන්නේ. කට්ටිය ඔක්කොම හදනවා. ග්‍රිල් මීල් එක හොඳයි. බලමු මොනවද අපි ගන්නෙ කියලා. අර ගොල්ලෝ කනකන් අපි තෙල් ගහන්න ආවා. අපි දැන් දන්නේ නෑ මොකද්ද ගහන තෙල් එක මේකට කියලා. පෙට්‍රල් තමයි ගහන්නේ ෂුවර්. මේ ඒ වුණාට අපි නම්බර් එක දන්නේ නෑ ඔක්ටේන් එක. තෙල් ගහලා එන අතරේ කට්ටිය කනවා. හරි කමු. Thank you. මේක තමයි බර්ගර් එක.